ඔන්න ඉතින් අද අපි අපේ තුන්වෙනි එපිසෝඩ් එකත් එක්ක ආවා. අද අපි හදන්නේ පරිප්පු වඩේ. මේ වඩේකේ තියෙන විශේෂත්වය අපි හදන්නේ මේ රතු පරිප්පු වලින්. සාමාන්‍යයෙන් කඩල පරිප්පු වලින්නේ වඩේ හදන්නේ. ඒක නිසා අපි අද වෙනස් වැඩක් කරනවා. ඔයගොල්ලෝ subscribe කරලා like button එකත් ඔබලා comment එකක් දාලා share පාරක් දාගෙන යන්න. දැම්ම යන්න එපා. ඔන්න මම දැන් cool transition එකක් කරනවා. ඔන්න බලාගන්න. ඔන්න guys ඉතින් දැන් මේ තියෙන්නේ අපිට ඕන කරන බඩු ටික. මම ඒකට තප්පරයකින් එන්න. අද මාත් එක්ක එකතු වෙන්නේ මගේ assistant හිරු කුඩාලියනගේ සහපේප කුඩාලියනගේ. ආපෝ මම එයා වස් කරා. හරි. දැන් ඉතින් මේ තියෙන්නේ අපිට ඕන කරන්නේ ඔයගොල්ලෝ මේ පරිප්පු එක අපි කලින් හොදලා තියාගත්තේ. ඔයගොල්ලෝ හොද ගන්න. ඔයගොල්ලෝ හිතන්නපා මේක හොදලා නැහැ කියලා. මේවා හොදලා තියෙන්නේ. දැන් මෙතන තියෙනවා මේ රතු ලුණු, ඊට පස්සේ අවු මිරිස්, ඊට පස්සේ කරපිංචා, ඊට පස්සේ මෙතන තියෙනවා කෑලි මිරිස් බෝතලයක්. ඔයගොල්ලන්ට ඒක පස්සේ ප්‍රමාණය කියන්නම්. ඊට පස්සේ මෙතන තියෙනවා ලුණු. හරි guys දැන් ඉතින් අපි හදන්න යමු. හරි guys දැන් ඉතින් අපි අපේ පරිප්පු එකට වතුර දැම්මා. මේක ඔයගොල්ලෝ විනාඩි 3-4ක් විතර මේක පෙඟෙන්න තියන්න ඕනේ. දැන් ඉතින් වෙන කොටසට යමු. හරි guys දැන් මේක පෙඟිලා ඉවරයි. මේක දැන් අපි වතුර ටික අයින් කර ගන්නවා තා පොඩ්ඩකින්. දැන් ඒ අතරතුරේ අපි මේ අපේ සේරම ඒවා කපා ගත්තා. මෙතන අවු මිරිස් තියෙනවා, ලුණු තියෙනවා, කරපිංචා තියෙනවා. ඒවා අපි ලස්සනට කපා ගත්තා. දැන් ඉතින් අපි බ්ලෙන්ඩ් කරන process එකට යමු. හරි guys දැන් ඉතින් අපි බ්ලෙන්ඩ් කරන්න යනවා. මගේ ඇසිස්ටන්ට් හිරු දැන් මේ ටික දානවා. මේක ලස්සනට තියෙනවා අපේ විනාඩි 4ට වඩා නම් පොඟන්න එපා. එතකොට මේවා නිකන් දිය වෙලා එනවා. එතකොට ඔයගොල්ලන්ගේ වඩේ එක හරියන්නේ නැහැ. මේක ලස්සනට තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට නිකන් මේ වගේ ඇට තිබුණාට කමන්නේ. මේක පස්සේ අපිට රිසයිකල් කරගන්න පුළුවන්. හරි guys දැන් ඉතින් අපි බ්ලෙන්ඩ් කරනවා. මේකට ක්‍රමයක් තියෙනවා. බ්ලෙන්ඩ් කරනවා. මේක දැන් ඕගොල්ලෝ පේස්ට් එකක් කරගන්න නැතුව ඕගොල්ලන්ගේ බ්ලෙන්ඩ් පවර් එක අනුව තමයි ඕගොල්ලන්ට පේස්ට් එකක් කරගන්න නැතුව මේකේ කීප වතාවක්ම කරන්න වෙනවා. මේ වටේ තියෙන ඇතුළට දාගන්න ඕනේ එහෙම. මේ විදියට. ඔන්න විදියට පේස්ට් එකක් වෙලා නම් ඕගොල්ලෝ මේ process එක නවත්තන්න ඕනේ. හරි guys ඉතින් දැන් අපි හොඳට බ්ලෙන්ඩ් කරගත්තා. මේ ටික අපි ලස්සනට දාගන්න ඕනේ. ඔන්න ඔය විදියට අපේ භාජනයකට දාගන්න ඕනේ. මේක ඇතුළේ තමයි ඔයගොල්ලන්ගේ මික්ස් එක හදාගන්න ඕනේ. සේරම ස්කූප් කරගන්න දැන් කාලේ බඩු හිඟ නිසා. ඔන්න ඔය විදියට ලස්සනට ස්කූප් කරගන්න. හරි guys ඊට පස්සේ දැන් අපි අපේ මේ කපාගත්තු කෑලි ටික දාගන්න ඕනේ. සේරම ඒවා ටික දාගන්න ඕනේ. මුල්ම ලුණු, ඊට පස්සේ කරපිංචා, ඊට අවු මිරිස් ඒවා සේරම දාගන්න ඕනේ. ඊට පස්සේ අපි අපේ කෑලි මිරිස් බෝතලේ අරගෙන තේ හැඳි භාගයක් වගේ ප්‍රමාණයක් දාගන්න ඕනේ. අපිට තේ හැඳක් හොයාගන්න බැරි වුණා. ඒක තමයි මේ හැඳක් පාවිච්චි කරන්නේ. සැරට ඕන සැර විදියට හදන්න. ඔව් සැරට ඕන නම් සැර විදියට හදාගන්න. ගම්මිරිස් කුඩු දාගන්නත් පුළුවන්. ඔන්න guys දැන් ඉතින් අපි ලුණු දානවා. ඔයගොල්ලන්ගේ කටේ රහට තමයි මේවා දාගන්න ඕනේ. ලුණු ඕන ප්‍රමාණය. ඔව් ඕන ප්‍රමාණයට දාගන්න පුළුවන්. මේ විදිහට ලස්සනට මික්ස් කරගන්න ඕනේ. කොහොම ලස්සනට. හරි guys අපි මේකට ගම්මිරිස් කුඩුත් දානවා. තාම දාලා නැහැ. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ පේස්ට් එක එන්න ඕනේ. මෙහෙම ආවේ නැත්තම් ඔයගොල්ලන්ගේ වඩේක නිකන් අර දිය වෙලා යයි තාච්චියට දාපු ගමන් මේක ඕගොල්ලෝ ඝන වැඩි වුණොත් මේක නිකන් හයිය වැඩි වෙලා හපන්න බැරි වෙලා ගුලි කරන්න බැරි වෙලා එහෙම එනවා. ඕගොල්ලන්ට ඉස්සරහට මේක ගුලි කරන්න ඕනේ. ඒක නිසා ඕගොල්ලෝ මේක පේස්ට් එකත් සොලිඩ් එකක් මැද්දේ තියාගන්න ඕනේ. හරි දැන් ඉතින් අපි ගම්මිරිස් කුඩු දානවා. බෝතලේ අරගෙන
ඒක ඔයගොල්ලන්ගේ කටට සැරට තමයි කොහොම ලස්සනට එනවා. ඔව් ඔයගොල්ලන්ට කැමති නම් ගම්මිරිස් දාගන්න පුළුවන්. ඒක ඕනම නෑ. ඔයගොල්ලන්ට කැමති නම් විතරයි. guys දැන් ඉතින් ඔයගොල්ලෝ මේවා බෝල කරගන්න ඕනේ මෙහෙම. ගුලි කරගන්න ඕනේ ලස්සනට. මේ guys ඇතිනේ. ඔව්. ඕගොල්ලන්ට ඕන මේවා තලා ගන්න අපි බෝල විදිහට තියෙනවා thumbnail එකේ තිබ්බ විදිහටම. thumbnail එකේ දාලා තියෙන මේ තැටියේ. තැටිය වල වෙන්නේ. guys ඉතින් දැන් මේ බෝල අපි ගාව ලස්සනට තියෙනවා. අපි දැන් මේවා බැද ගන්න යන්නේ. ඕගලන්ට ඔන්න මේවා ඇත්තම පරිප්පු වඩේ වගේ මේවා තලා ගන්න පුළුවන්. අපි මේවා තලා ගත්තේ නැහැ මොකද මේක යුනික් දෙයක් නිසා. දැන් අපි බැද ගන්න තමයි යන්නේ. මේක නියමයි මේවා රහට එයි. හරි ඉතින් දැන් අපි බදින්න යමු. හරි guys ඉතින් දැන් අපි බදින setup හදාගෙන තියෙන්නේ. මුලින්ම අපි අපේ තාච්චිය රත් කරගන්න ඕනේ. මෙතන අපේ වඩේ ටික තියෙනවා. ඊට පස්සේ මෙතන අපේ ස්ට්‍රේන් එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ ප්‍රීමියම් රෝ එක්ස්ට්‍රා වර්ජින් කොකනට් ඔයිල් එක. දැන් අපි මේක හීට් කරගන්න ඕනේ. guys දැන් අපි තෙල් ටික දාගන්න ඕනේ. මුළු එකම හලා ගන්න එපා. එතකොට ඕගොල්ලන්ගේ තෙල් වැඩි වෙනවා වඩේ වලට ඒ වගේ ප්‍රශ්න එනවා. මේකේ බදින්න පුළුවන් විදිහට හැබැයි ගැඹුරු තෙලේ තමයි මේවා බදින්න ඕනේ. දැන් අපි හදපු වඩේ මේවා උස වැඩි. දැන් උස වැඩි මේවා. දැන් මේ අපි මේවා තැළුවා නම් මේක උස වෙන්නේ නැහැ මෙච්චර. ඒක නිසා අපි පොඩ්ඩක් තෙල් වැඩිපුර දාගත්තා. පොඩි කෑල්ලක් දාලා තෙල් ටික බැදෙනවද කියලා බලා ගන්න ඕනේ. මේ බුබුලු සේරම නැති වුණාම තමයි බැදිලා කියලා කියන්නේ. ඔව් බුබුලු සේරම බැදිලාම බුබුලු සේරම නැති වුණාම තමයි ඕක බැදිලා කියලා අපිට පේන්නේ. ඒ කියන්නේ තෙල් එක රත් වෙලා කියන්නේ. ඔව් තෙල් එක රත් වෙලා. හරි guys දැන් ඉතින් අපි අපේ වඩේ ටික දාගන්න ඕනේ. ඔගේ මීට දාගන්න ඕනේ නැත්නම් තෙල් විසි වෙනවා. අපි මේ ගොඩක් ඈතට වෙලා ඉන්නේ මේකේ තෙල් විසි වෙන නිසා. ඕගොල්ලෝ හැන්දෙන් දාගන්න. මොකද ඒක ඕගොල්ලන්ගේ ආරක්ෂාවට හොඳයි. එක ඔය විදිහට ඒකේ බෝලේ කැඩෙන්න පුළුවන්. ඕගොල්ලෝ මේක හැන්දට දාගන්න ඉතින් ඒක නිසා ඕගොල්ලෝ බෝලේ ආය හදාගෙන හැන්දට දාගන්න කලින් මේ විදිහට සේරම ටික දාගන්න ඕනේ. අපි සේරම එකපාර දාන්නේ නැහැ මොකද නැත්තම් මේක ටිකක් බැද ගන්න ඕනේ. මුලින්ම ගත්තු ගමන් හැන්ද දාන්න හොඳ නැහැ. මේක ටික වෙලාවක් ඉඳලා තමයි හැන්ද දාන්න ඕනේ. guys ඉතින් අපි දැන් ටයිම් ලැප්ස් එක කරන ගම එකක් කැඩුනා. දැන් මේක නිකන් පණු එක වගේ අතන තියෙනවා. ඒක පොඩ්ඩක් උස්සලා පෙන්නන්න අපේ ඔඩියන්ස් එකට. ඔව් එන්නේ විදිහට කැතට ඇවිල්ලා තියෙන පණු එක වගේ. දැන් ඉතින් අපි මේ ටික බැදලා ඉවරනාට පස්සේ පෙන්නනවා. guys මෙන්න මේ විදිහට තමයි අපි බැදගත්තට පස්සේ අපේ වඩේ ටික ආවේ පරිප්පු වඩේ. දැන් මගේ ඇසිස්ටන්ට් හිරු මේක කාලා පෙන්නනවා. හොඳ එකක් ගෑ. Satisfying mouths. Satisfying mouths. Satisfying mouths. Satisfying mouths. මේ කලවන මාළා. හරි guys ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අද පරිප්පු වඩේ හැදුවේ. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like button එක ඔබන්න, මේ වීඩියෝ එකට comment එකක් දාන්න, මේ වීඩියෝ එකේ මොකක් හරි වැරද්දක් තිබ්බද, copyright වුණාද, ඔයගොල්ලෝගේ අදහස් මොනවද ඊළඟ කැම එකට ඕන දෙයක් comment කරන්න නරක දේවල් නැතුව මේ වීඩියෝ එක share කරන්න. අපි අදට යනවා මේ crispy kitchen. Crispy kitchen, crispy kitchen, crispy crispy crispy. Crispy kitchen, crispy kitchen, crispy